What's up guys, welcome to my YouTube channel. ඉතින් මේ විදිහට මම ඔයගලන්ට වීඩියෝ එකක් ගෙන් හුඟක්ම කාලයකට පස්සේ මගේ channel එකේ මොකද මට පොඩි ප්‍රශ්නයක් හින්දා ඇත්තටම වීඩියෝස් කරගන්න බැරුවයි හිටියේ. ඒත් මම මේ වීඩියෝ එකකින් පස්සේ අනිවාර්යයෙන්ම සතියේ එක වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඒකින් හින්දා ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මොකද එතකොට මම දාන අලුත්ම වීඩියෝස් ගොඩක්ම ඉක්මනින් ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන්. අයි බලමු අද මම මොකද කියන්න තියෙන වීඩියෝ එක කියලා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ keyboard error එක fix කරන්න. keyboard error එක ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් ගොඩක්ම බලපාන්නේ Windows 10 operating system වලට. ඒත් Windows 8 8.1 කියන operating system වලට බලපාන්න පුළුවන්. මේක fix කරගන්න අපිට step දෙකක් තියෙනවා. පළවෙනි step එක තමයි අපේ drive එක update කරගන්න එක. අපි ගිහින් බලමු කොහොමද drive එක update කරගන්න කියලා. මෙතන start එක උඩ right click කරලා එතන එන device manager කියලා option එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ list එකක් පෙන්නයි. ඒ list එකේ keyboard කියන option එකට යන්න. එතන ආයේ keyboard එක උඩ right click කරලා update drive යන්න. මෙතනට ගියාට පස්සේ ඔයගලන්ට option දෙකක් පෙන්නනවා. එකක් තමයි search automatically for drivers, අනිත් එක තමයි browse my computer for drivers. මෙතෙන්දි search automatically for drivers කියන්නේ එයා අන්තර්ජාලය භාවිත කරලා එයා විසින් එයා තනියෙන්ම අපේ drive එක හොයලා අපිට update කරලා දෙන එක. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා හිතන්න ඔයාගේ display adapter එක කියන්නේ ඔයාගේ PG card එක update කරගන්න ඕන කියලා drivers ඔයා මෙතන update drive එක ගිහිල්ලා එතෙන්දී ඔයා search automatically for drivers යන්න ඕනේ. එතකොට එයා දැන්ට ඔයාගේ graphic card එක latest drive එක අපිට update කරලා දෙනවා. ඔයා keyboard drive එක update කරනවා නම් මෙතන browse my computer for drivers කියන option එකට යන්න පුළුවන්. ඒකට ගිහින් මෙතන තව යට option එකක් තියෙනවා let me pick from a list of available drivers on my computer කියලා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ආයේ keyboard එක පෙන්නනවා. ඒක උඩ click කරලා next යන්න. එතකොට ඔය drive එක install වෙනවා. ඊපස්සේ මේ close කරලා PC එක restart කරලා check කරලා බලන්න පුළුවන් ඒකේ error එක fix වෙලා නැද්ද කියලා. fix වෙලා නැත්නම් මේ දෙවෙනි step එක අනිවාර්යයෙන්ම කරන්න. එතකොට ඔයාගේ error එක අනිවාර්යයෙන්ම fix කරගන්න පුළුවන්. මේ ස්ටෙප් එකේ මුලින්ම කරන්න තියෙන්නේ මේ this PC එකට යන්න. ඒ කියන්නේ my computer එකට ගිහිල්ලා ඒක local disk C එකට ගිහින් ඒකේ Windows කියන ෆයිල් එකේ system 32 කියන ෆයිල් එකට යන්න. ඒකේ ගිහිල්ලා ඔයා search කරන්න ctfmon කියලා. ඒක search කරාට පස්සේ ඔයාලට මේ විදිහට ෆයිල් දෙකක් පෙන්නයි. එකක් තමයි MUI ෆයිල් එක, අනිත් එක exe ෆයිල් එක. ඒ කියන්නේ අපේ application ෆයිල් එක. ඔය application file එක උඩ right click කරලා pin to start යන්න. දැන්ට මම ඒක use කරලා තියෙන හින්දා මගේ පෙන්නන්නේ unpin from start කියලා. ඔයා මේක පළවෙනි වතාවට use කරන අනිවාර්යෙන් pin to start යන්නේ. ඔයා ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාගේ start එකට යන්න. start එකට ගියාට පස්සේ ctfmon කියන option එක මෙතනට add වෙලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන ඒක උඩ එකපාරක් click කරන්න. එකපාරක් click කරාට පස්සේ ඔයාගේ error එක fix වෙනවා sure. සාමාන්‍ය අපි මේ හින්දට exe ෆයිල් එකක් on කරොත් අපිට අනිවාර්ය installation මොකක් හරි message එකක් හරි එනවා. ඒත් මේක කිසි message එකක් නැහැ. ඒ වුණාට ඔයාගේ error එක මේකෙන් fix වෙනවා. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ තවත් යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ share කරන්න. තව මගේ channel එක subscribe කරන්න.